මුලින් ලක්ෂ 6ක් ගෙව්වම මෙච්චර ලැබීමක්. අහගෙන ඉන්න. මම කියන්නම් විස්තරයෙන්. මේ මාතර කඹුරුගමුව පාර. පාරට මුහුණලා තමයි මේ ඉඩම පිහිටලා තියෙන්නේ. මාතර ටවුන් එකට ඉතාමත් ආසන්න මේ ඉඩම සංචාරක පුරවරයක් වන මිරිස්ස සංචාරක පුරවරයටත් හරිම කිට්ටුවෙන් තමයි පිහිටලා තියෙන්නේ. ඒ විතරද? මාතර හොස්පිටල් එකට, ක්‍රීඩා සංකීර්ණයට, උසාවි සංකීර්ණයට මේ ඉඩම ඉඳන් තියෙන්නේ ඇවිදින දුරක්. ඒ වගේම තමයි මාතර ප්‍රධාන පෙළේ හැම පාසලක්ම තියෙන්නේ අතේ දුරින්. තෙකලා විදුලිය, කාපට් යෙදූ පාරවල්, කොන්ක්‍රීට් කානු පද්ධති, නල ජලය වගේ මේ හැම පහසුකමකින්ම මේ ඉඩම සමන්විත වෙනවා. ඉතින් මාතරින් ගෙයක් හදන්න ඉන්න ඔයාට මේක තමයි හොඳම තැන. හරි, අපි දැන් බලමු මේ ඉඩම කොහොමද ඔයාගේම කරගන්නේ කියලා. ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ ලක්ෂ 6ක් ගෙවන්න විතරයි. ඒ කියන්නේ මේ ඉඩමේ වටිනාකමින් 10%ක්. ඉතිරි ඔයාට පුළුවන් මාස 40කින් ගෙවන්න. අවශ්‍ය නම් බැංකු ණය පහසුකමක් ලබා ගන්න උනත් පුළුවන්. ඔයා මේ මුළු මුදලම එකවරම ගෙවනවා නම් සුවිශේෂී වට්ටම් ලබා ගන්නත් පුළුවන්. ඉඩමක් කියලා කියන්නේ දවසෙන් දවස වටිනාකම් වැඩි වන ආයෝජනයක්. ඉතින් ඒක නිසා පරක්කු වෙන්නේ නැතිව අදම අපිට කතා කරන්න. නැත්නම් WhatsApp message එකක් එවන්න.